හායි. බිල්ලා. හලෝ ඔව්. ඔව්. මේ අර අපි කස්ටම් එකක් ගහමුද? ඒ පොඩ්ඩක් මගේ පින් එක ගැන මම පොඩ්ඩක් ඉන්න. ආ ගිහුවන ගිහුවන්. હેલો දැන් ඇහෙනවද මාව? ආ එල කිරි ඇහෙනවා. මේ අපි කස්ටම් එක ගහමුද? ගහමු හැබැයි අපේ PC එක ද? ආ? මේ PC normal version ගානේ නෑ දැන් හොයාගන්න. ආ මට එහෙම හතරම ඉන්නේ PC version ද? ඔව්. දෙන්නෙක් හතරක් ඉන්නේ. දෙන්නෙක් වන්න නැද්ද ලයින් කරගන්න? එක්කෙනෙක් ඉන්නවා කොහොම හරි කරන්න පුළුවන්. අනිත් නම් නෑ. හරි එහෙනම් තුනක් හරි අවුලක් නෑ. ආ. ඒ කෝ අර අරු? ආ ටීම් එක. ඒ. හ්ම් ඔව්. හැකර් බැල්ලි දැන් ඔබට සතුටුයිද? අම්මට ඔව් ඉන්න. හරි හරි. මොනවාද මේ නෝ රූල්ස් ද වන් ටැප් ද? No rules, no rules. No rule බං. ඒ වන් ටැප් ද නෝ රූල්ස් ද? No rule, no rule. ආ පොඩ්ඩක් ඉන්න. ගෙවල් උඩ නැග නැග යන්න දෙන්න එපා මූණට වරෙන් ගහගමු ඈ. ඔව් එදත් අර ගෙවල් උඩ හිටියේ. ඔව් ඔව් ඒක නම් වදයක් බං. ඉතින් මේ නෝ රූල් නේද? මේ ගෙවල් මේ ගෙවල් උඩ නැතුව අපි නෝමල් රෂ් කරලා ගහමු. එහෙනම් ඉතින් වෝල් නැතුව හදහන් එහෙනම් ගෙවල් උඩ නැගන් ගහන්න ඕන නම් උඹට. ඉතින් එහෙනම් වැඩක් නෑ හරි හරි. ගහන විදියට ගහමු. පොඩ්ඩක් පොඩ්ඩක් දාන්න එපා දාන්න එපා. ඔන්න බොයිස් සජීවී විකාශය මචං ප්‍රබලතම ඉල්ලීම මේ S3H ලයි white ලයි අපිට දෙන්න කියලා තිබ්බා, හප්පන්න කියලා තිබ්බා. අපි යමු. මං හිතන්නේ මේ පැත්තේ PC version තුන් දෙනෙක් ඉන්නවා, තුනක් ඉන්නවා. එහා පැත්තේ මං හිතන්නේ මේ පැත්තේ ගත්තොත් PC version එකයි අනිත් තුන මොබයිල් වෙන්න ඕන. මට මතක හිටින්නේ මොබයිල්. ඔන්න අඩෝ අරු ඉවරයි. මං හිතන්නේ හන්සෝ ඉවරයි, අරුත් ඉවරයි. වාසි කැඳා කාලේ මං හිතන්නේ අඩෝ මූ විතර දින්නේ නෑ 360 ඉන්නවනේ. 360 ඉවරයි අම්මට සිරි 360 ඉවරයි. ඕ දැන් හැකර් කෝ ගැම්ම ගනින් දැන්. අපේ අම්මෝ ඒයි. මූ හැක් හැකර් හැක් හැකර් හැක්. හරි හරි හැකර් ඉවරයි බයි බයි. හැකර් හැක්. අම්මඩ Triple kill. තරඟේ ඉතාම බොයිස් හරි ඔයාලා කමෙන්ට් එකක් දාන්න කවුද මේක වින් කරන්න කියලා. මේක මචං ඉතාමත් මෙව්වා වෙච්ච තරඟයක්. හරි ඉතාමත් මෙව්වා උඹලා දැන් ගිහිල්ලා නම් උඹලා දැන් කමෙන්ට් දාපල්ලා. හරි නිකන් මේ මෝඩියෝ වගේ ඉන්න එපා. ඒයි ග්‍රෙනේඩ් දාන්න එපා ඔයි. තව ටික මං හිතුවා ග්‍රෙනේඩ් එක දායි. අම්මඩ වාසි කියන්නේ මං හිතන්නේ මුන් හීල් වෙනවා ඔයි. අපරාධේ මං මේ මුන් හීලුත් වුණා. හන්සෝ ඉවරයි. හන්සෝ ඩවුන් වෙන්නයි යන්නේ එපා. මේ මං හිතන්නේ මේ මාර ගැම්මක් අල්ලයිද. ආදිරා අම්මට සිරි ඩවුන් වෙනවා මං හිතන්නේ අප්පට සිරි වෙනවා. ඕයි එකට එක යන්නේ. මං හිතන්නේ අර අහන් අහන් අරු මිනි වලටත් එළි තියෙනවා මං හිතන්නේ මිනි පෙට්ටි පවා පුපුරව ගන්නවා මං හිතන්නේ මේ මෙන්න මේ වගේ වලියක් තමයි බලාපොරොත්තු වෙන්නේ නේ. නේ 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 නේ. එකම කිල් එකම කිල් එකම කිල්. ආ අම්මට මූ නෑ නේ මූ නෑ මූ නෑ. ඔය කරේ ඉඳගේ සම්භවය නැති කරානේ. අම්මට අන්න කවුද ඒ ඩවුන් කරේ? First blood. බිල්ලයි ඔට්ටුවක් දාමුද? මම කියන්නේ වයිට් එක ගන්නවා. මාත් කියන වයිට්. එහෙනම් ඔට්ටුව දාන්නේ. තුනෙච් අම්මට අන්න අර තව එකෙක් ඉවරයි. තවත් එකෙක් ඉවරයි ද? නෑ නේ. නෑ නෑ නෑ. හරි හරි හරි. Double kill. අම්මට 360 ඉවරයි. ඒ මූ අර ඉතියේ තනි ගැම්මක් අල්ලයිද බලමු. මට වාසි. තව දෙන්නයි තව දෙන්නයි 1v4 එක 1v4 එක. මූ ෂේප් එක හීල් කරා දෙන්නම්. අඩෝ. ඒ මුට සෝන් එක ගන්නත් බෑ බං. ඉවරයි. Triple kill. දෙවියනේ දෙවියනේ ඕයි. දාන්න නැත්තේ ඇයි? Mr Beast මිලියන 500 සබ් ගහන්න දෙයක් නෑ නේ. අඩ අඩ ඒ මගේ අර අනිත් චැනල් එක ඔය මේ අපේ ගෙට එහා පැත්තේ කරන්න බෑ. කියන්නේ මගේ තමා චැනල් එක. මං මේ ඌට කිව්වා මේ පොඩ්ඩක් චැනල් එක කරා කියලා ඒ view count එක බලහන්. වාසි කඳ වාසි කඳ. ඔය හැමෝම ලයික් කරමු. ලයික් කරන සෙට් එක මචං ලයික් එක දාන්න. ලයික් කීයද කීයද ඒක බලවුවෙත් නෑ. අර පවි ගහන්නේ. මට බෝල කඩාගෙන ගැම්ම අල්ලන්න ඔය එකයි ඉන්නේ බං. මේ කෝ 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 කවුද ඉන්නේ? Triple kill. අම්මට වාසි කියන්නේ දෙකට දෙක බොයිස් යන්නේ දෙකට දෙක යන්නේ. දෙකට දෙක යන්නේ ඔයාලා කියන්නේ කවුද මේක වින් කරන්නේ කියලා. දත මුගේ නම්. අඩෝ අපි උන් ඔක්කොම මේ ගේ ඇතුලේ ඔක්කොම වහගෙන නේ ඕයි. අම්මලා හැකර් ඉවරයි. හරි හරි. ඌ නම් ඉවරයි. බෝල් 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 අම්මට සිරි. කමි කෝ ගැම්ම ගනි. ඉවරයි අම්මට සිරි. ඒක නම් හිතා ගන්නවත් බැරි වුණා බං. ඒ හන්සෝයි නිකන් ඌ මේ වැඩක් නෑ. මූ මේ ගිල්ඩ් එකෙන් එක්කන බං ඉසුරු මේ. අම්මට STH down නේ බං මේ. First blood. අම්මට සිරි. මේ අර අනිත් එක තමයි මේ එහා පැත්තේ අපේ උන් මේ උන් කිසිම වෙලා ආ අපේ නෑ නෑ වයිට් එකේ වයිට්. අයියෝ මේ නේට් දාන්නේ ඇයි? කො ග්‍රෙනේඩ් දානවද? ඒ ග්‍රෙනේඩ් දාන්න එපා සුද්දා. අයියෝ අපි තා ඉන්නේ අම්මට හැකර් තනි ගැම්ම අල්ලයිද? ඉවරයි අපේ හම්බු. දෙකට අර ස්ට්‍රීමර්ස් ලයික් කස්ටම් ගහමු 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 මං ඔයාලට ඉස්සරහට ලයින් එකක් දෙන්නම්. දැන් අර ඒ බලපන් ආයෙ චැට් එකෙන් දාලා මේ පැත්තේ උන් පැනලා කියලා. ආයෙ දාන එහා පැත්තේ උන් පැනලා කියලා. අන්න ඒකයි මචං ගෙන්නන්න බැරි. වෝට් එකක් දාන්න වෝට් එකක් දාන්න. බිල්ල මම යන්නද? ඇයි කොහෙද යන්නේ ඔබ? අන්ත ඉවර වෙන්න යන්නේ අම්මට සිරි අර කා ගියා ගියාන්කො 200 විතර වේගෙන්. අන්ත මම මෙතන වෙන්නේ මේ කොහෙන්ද එන්නේ කියලා. කවුද? First blood. එහා පැත්තෙන් නේට් දානවා. ඉවරයි. මේ පාරත් මං හිතන්නේ හැකර් විතරයි ඉතුරු. ඒයි! ඒයි! What the? Double kill. අම්මට උටත් ඒ විදියෙන් පාරක් වැදුනා මං උටත් ඒ විදියෙන් පාරක් වැදුනා. උටත් ඒ විදියම පාරක් වැදුනා. අර ගැම්ම ගත්ත ගමන් ගැම්ම එහෙම නැති වුණා. අම්මා නම් ස්ට්‍රීට් ඉවරයි. First blood. Down, Hansu down. ඒ පාර අපේ උන් ටික එකට ඉන්නේ. අපිත් ඉවරයි. දෙකට දෙක යන්නේ, දෙකට දෙක යන්නේ, දෙකට දෙක දෙකට දෙක යන්නේ. එක තැන නම් හිර වෙන්න තව. මේ රවුන්ඩ් එකත් මචං මේ කට්ටිය ගැව්වොත් අරුන් ඉවරයි. දරුවන්ට චාන්ස් නෑ. මොකද්ද වෙන්නේ අඩෝ? මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ? අම්මට සිරි ඒයි මේ කවුට ගියා? බොයිස් ලයික් කරමු ලයිව් එකට. Triple kill. 5-3ක් විදියට බොයිස් වයිට් එක 3යි ගහලා තියෙන්නේ. එහා පැත්තේ කට්ටිය ගහලා තියෙනවා 5ක්. අපි බලමු මැච් එක මොනවා වෙයිද කියලා. කොහොම හරි මේ S3H ලා මචං තව එක රවුන්ඩ් එකක් ගැහුවොත් මේ ඒ කට්ටියට පස්සේ චාන්ස්. නෝ රූල් වල ග්‍රෙනේඩ් දාතයි. මම මචං නෝ දැන් ඒකනේ කිව්වේ දැන් නෝ රූල් කියලා මචං අර උඩ නගින්න එපා රෂ් කරගෙන ගහන්න කියන්නේ ඒකයි මේ ග්‍රෙනේඩ් දාන්න නැතුව නැත්නම් ඉතින් මං ග්‍රෙනේඩ් දාදාම ඉන්නවනේ. ඒ කියන්නේ අන්ලිමිටඩ් නේ බං. ඒක සෙට් වෙන්නේ නෑ. ඒකයි එහෙනම් අර වෝල් අන්ලිමිටඩ් කරන්න නෑ නේ බං. නෝ රූල් ගාන නැත්තම් බං ඒකයි මං අර විදියට ගහන්න කියන්නේ අපි අර ඉස්සර ගහන්න ඉතින් ඒකයි බං. අම්මට හැකර් හැකර් බොයි. නැත්තම් ග්‍රෙනේඩ් එහෙම දාලා ගහ එහෙම ගහන එක සෙට් නෑ නේ බං. ඒ කියන්නේ ඒක හරියන්නේ නෑ දැන් ග්‍රෙනේඩ් දාලා ගහ යන්න. අම්මඩ ඊ අඩු ගියර මේ පාරවල් ටික. Double kill. අම්මඩ සිරි. 6-3ක් ඉදිරි යන්නේ. දැන් මේ කට්ටියට එකයි ගහන්න තියෙන්නේ. මේ මැච් එක ඔට්ටු නෑ බිල්ලයි අරුන් නේට් දාන වැඩි. මේ රවුන්ඩ් එක දැම්මත් නෑනේ. දැම්ම දැම්ම. ෆෝන් එකකුත් ගත්තා ෆෝන් එකකුත් ගත්තා ෆෝන් එක මේ බූරුවා කස්ටම් එක දිහා බලන් ඔබ ෆෝන් එකකුත් ගත්තා දාන්නේ. උඹත් ගහමුකෝ බිල්ල. බෑ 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 මම ගහන්නේ මම ගහන්නේ මම ගහන්නේ ගියොත් මේක හරියන්නේ නෑ. ඒ දැන් මේ මුන් මරාගයි නේ බං ගිහිල්ලා. ඔව් ඔව්. ඔය හැකර් කාරයා ඊයේ නම් කියවන. නෑ. අයියෝ. දැන් වලි බලන්නත් එපායි. හරි. හරි හුත්තක් තමයි වෙන්නේ. මේ පවි පවි අඩෝ තනි මේ මූ යනවා තනියම. ඌ ඉවරයි. පවි කෙලව ගන්නවා. අන් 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 360 තනි ගැම් මල්ලා බං 360. ළඟට රෂ් කරා මූ දන්නෙත් නෑ බූරුවා. First blood. හරි හරි මේ පාර පවිට මචං ඇප නැති වෙන්න ඇතිලා තියෙන්නේ. හරි ඉවරයි මං හිතන්නේ හැකර් බායි විතරයි ඉන්නේ. 1 versus 4 එකක් හැකර් බායි මං හිතන්නේ හැකර් බායි ඩවුන් වෙනවා. ෆයිට් එක. තාම නෑ තාම නෑ. හරි ඉවරයි. ඕකේ බොයිස් 3-7 3ක් විදියට මැච් එක යන්නේ ඒ විදිහට ඉවර වුණා. දැන් ඔයාලා හෙඩ්සෙට් ගහ ගන්නවා නම් ගහ ගන්න මං දන්නවා දැන් ඔතන මේ මුන් බැන ගන්නවා. හරිද? බිල් ඇකවුන්ට් එකක් ඔය මේ දාලා තියෙනවා මේ පින් කරලා තියෙනවා මචං කමෙන්ට් එක පොඩ්ඩක් බලන්න. හරි අපි යන් අපි යන් අපි යන්. තරගේ ඔන්න ඔය විදිහට තමයි නිමාව මේවා වෙන්නේ. හරි හරි ඒක නම් ප්‍රශ්නයක් නෑ. PC හතරක් තනියම ගැව්වේ ඈ. ගැහුවේ නෑ නේ බං. ගැව්වා බං. මට නම් වැදුනේ නෑ බං එපා වෙනවා බං. සිරාවට තව නෑනේ. එලකි නෑ නෑ සුද්දා නෑ නෑ. ඒ නෑ බං. නම් බිල්ලයි අපි යනවා. හරි බං හරි හරි හරි..